බෞද්ධ දර්ශනයට අනුව සරලව ජීවත් වන රාජ්‍ය නායකයාණන් හඳුන්වා දීමට, එතුමන්ට ආරාධනා කිරීමට රාජකීය අතිශයෝක්ති වෙනුවට මේ සරල සටහන තබන්නට අවසරයි. මා මේ සටහන තැබුවේ උත්තරීතර පාර්ලිමේන්තුවේදී අපේ රටේ රාජ්‍ය නායකයාණන් ජීවත් වූ නිවස පිළිබඳව තැබූ සටහන පාදක කරගනිමින්. ඉලුක් මලුත් මැලවෙන සැර ඉඩෝරෙට බිම්මල් හිනහෙනවා සිල්පර කොටන් යට. ගිනි මද්දහනේ වැස්සම ලල්ලංචියට දූවිලි සුවඳ මල් පිපෙනවා රටාවට. අතවැනුවත් එදා රජරට රැජිනියට හිනහුණු බව දනිමි සාක්කු කමිසේට. ගිලිහුණු සුසුම් ඇති තව අහුලා ගන්නට කොළඹ දෙසට තනි සිග්නල් කණුව යට. ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ගරු ජනාධිපති අනුර කුමාර දිසානායක මැතිතුමනි, ඔබතුමන්ටයි ගෞරවනීය ආරාධනාව.